Hi guys, welcome back to Foodie Talks. අද ඇවිත් ඉන්නේ Caravan Fresh එකට. Caravan Fresh එකේ cool drinks හතරක් try කරන්න තමයි මම හදන්නේ. මම ගත්ත මෙයාලගේ ෆ්ලේවර්ස් හතරක්. Falooda, lime, ice coffee and mandarin. අපි දැන් බලමු මේ වගේ එකින් එක රස කොහොමද කියලා. මුලින්ම තියෙනවා ෆලූඩා ඩ්‍රින්ක් එක. මේකේ ප්‍රයිස් එක රුපියල් 200යි. මේක ඇත්තටම රසයි, සීනි ගානට තිබ්බා, ඒ වගේම රසත් හොඳයි. මං මේකට දෙනවා 10න් 8ක්. ඊළඟට මං try කළේ මෙයාලගේ මෙන්න මේ අයිස් කොෆි එක. මේක රුපියල් 160ක් වුණා. හැබැයි මං මේකේ රසට එච්චර කැමති නැහැ. මං මේකට දෙන්නේ 10න් 6යි. මොකද මේකේ පොඩි තිත්ත රසක් තිබ්බා. ඊළඟට මං try කරේ මෙයාලගේ මෙන්න මේ ලයිම් ඩ්‍රින්ක් එක. මේක රුපියල් 140යි. මේකෙත් එච්චර ලොකු රසක් තිබ්බේ නැහැ. මං මේකට දෙනවා 10න් 6ක්. ඊළඟට මං try කරේ මෙන්න මේ මැන්ඩරින් ඩ්‍රින්ක් එක. මේකත් සාමාන්‍ය සන්ක්වික් එක රසක් තමයි මට නම් ආවේ. මම මේකට දෙනවා 10න් 7ක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි කැරවන් ෆ්‍රෙෂ් එකේ ඩ්‍රින්ක්ස් මම try කරලා බැලුවේ. දිගටම මේ වගේ වීඩියෝස් බලන්න ඕනේ නම් අපිව ෆලෝ කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. Thanks for watching.